online business. මෙන්න මේ online business කියන concept එක ඇතුලේ මම ගොඩක් කල් ඉඳන් try කරා මේ method එක ගැන in deeply කතා කරන්න. හැබැයි මම ඒ වෙද්දි මෙන්න මේ method එක ගැන කතා කරන්න සුදුසුකමක් තිබුණේ නැහැ. හැබැයි නමුත් මම අද මේ method එක ගැන in deeply කතා කරනවා. මෙන්න මේ business model එක හොඳට මතක තියාගන්න. real business model එක. මේ real business model එක ඇතුලේ එහෙම නැත්නම් SL online bro ගේ main purpose එක මගෙත් එක්කන් ඉන්න කට්ටිය අනිවාර්යෙන් දවසකට ලංකාවේ මුදලින් ගත්තොත් රුපියල් 10000කට එහා ඔයා earn කරන්න ඕන කියන තැන SL online bro විදිහට මම ඉන්නවා. ඒ හේතුව මත SL online bro අද මේ method එක කතා කරනවා. මේ method එක ඇතුලේ ඔයා මම කියන විදිහට හරියට ඔයාගේ වැඩේ plan කරොත් මම ඔයාගේ income එක guarantee කරනවා දවසකට 10000 සීමාව ඔයාට easily පහු කරන්න පුළුවන් මේ method එක through. ඇත්තටම මොකද්ද මේ method එක? ඇයි මම මෙච්චර දවසක් මේ method එක කතා කරේ නැත්තේ? අපි කතා කරමු. ඒ ගැන කතා කරන්න ඉස්සරින් especially මතක් කරන්න ඕන. සමහර විට ඔයා මේ වෙද්දින් දන්නවා ඇති. SL online bro විදිහට. එහෙම නැත්නම් අපි ඊයේ launch කරා brand new. එහෙම නැත්නම් WordPress master course එක. දන්නේ නැති කෙනෙක් ඉන්නවනම් වීඩියෝ එකේ description එකේ තියෙනවා. මොකද WordPress එහෙම නැත්නම් තමන්ගේ කියලා website එක, තමන්ගේ කියලා blog එක, තමන්ගේ කියලා merchant එක හරියට maintain කරගන්න දැනගන්න ඕන කියන තැන SL online bro විදිහට මුලින් ඉඳන්ම හිටියා. ඒකට තමන් කියලා website එක genuine විදිහට කොහොමද හදාගන්න කියන දේ A to Z කතා කරන WordPress master course එක launch කරලා තිනවා. කැමති කෙනෙක් ඉන්නවනම් මේ වීඩියෝ එකේ description එකේ තියෙන මේ WordPress master course එකේ වගේම especially මෙන්න මේ හැම master courses එකකටම discount එකක් දවස් 10ක discount එකක් offer වෙලා තියෙනවා. මෙන්න මේ WordPress master course එක launch වෙනවත් එක්කම කැමති කෙනෙක් ඉන්නවනම් වීඩියෝ එකේ description එකේ තියෙන මෙන්න මේ හැම master courses එකකම discount link එක. කැමති කෙනෙක් ඉන්නවනම් ඔයාට ගිහිල්ලා අද join වෙන්න පුළුවන්. especially ඒක ඒ විදිහට මතක් කරන ගමන් ඔයාගෙන් මම ඇහුවොත් Etsy කියන්නේ මොකක්ද කියලා ඇහුවොත් සමහර විට කියයි ලංකාවේ කෙනෙක් නම් මේ Etsy එකේ අපිට වැඩ කරන්න බෑ. Etsy එක අපිට බෑන් කරලා තියෙනවා. Etsy එක ගැන කතා කරලා තේරුමක් නැහැ. හරි. ওই විදිහට ඔයාට අර්ථකථනයක් තියෙන්න පුළුවන් Etsy එක ගැන. හැබැයි නමුත් Etsy එක ගැන කතා කරොත් Etsy එකේ මේ වෙද්දි මිලියන 397ක් ඉන්න සුපිරි මාකට් ප්ලේස් එක තමයි Etsy. Unfortunately ලංකාවේ කට්ටියන්ට මේ වෙද්දි legally Etsy එකේ selling process එක කරන්න බෑ. No issue. Etsy එකේ ගත්තට පස්සේ මම දවසක් කතා කරා සමහර විට ඔයාට identify වෙන්න ඇති මෙන්න මේ crafting. හැබැයි මම දවසක් එතන කතා කරලා වට තැනකදී දෙයක් කිව්වේ නැහැ. ඇත්තටම මොකද්ද නෝ කිව්වේ? craft කියන කැටගරිය ඇතුලේ Etsy කියන්නේ ඇත්තටම craft business එක ඇතුලේ ලොකු මැච් එකක් ගහන්න පුළුවන් place එක තමයි Etsy. හරි Etsy එක අපිට support නැහැනේ. Etsy එක ඔයා පැත්තකින් තියන්න. හැබැයි නමුත් Etsy එකෙන් ඔයා මේ කැටගරි හතරෙන් එක කැටගරියක් අද Etsy එකේ තෝරගන්න ඕන. පළවෙනි කැටගරිය jewelry. පොඩ්ඩක් ගිහිල්ලා search කරලා බලන්න. jewelry කියන කැටගරිය ඇතුලේ Etsy එකේ මෙන්න මේ listing කරලා තියෙන එහෙම නැත්නම් jewelries කොච්චර ප්‍රමාණයක් sale වෙලා තියෙනවද? පළවෙනි කැටගරිය jewelries. දෙවෙනි කැටගරිය තමයි art. art කියන කැටගරිය ඇතුලේ මේකේ තියෙන මේ art වල prices ඒ වගේම sale වෙලා තියෙන unit ගැන පොඩි idea එකක් ඔයා ගන්න. දෙවෙනි කැටගරිය art. තුන්වෙනි කැටගරිය තමයි photography. චුට්ටක් නිකමට ගිහිල්ලා දව සර්ච් කරලා බලන්න මම මේ කියන කැටගරිස්. ඒ වගේම ඊළඟ කැටගරිය තමයි candles. චුට්ටක් සර්ච් කරලා බලන්න. ඇත්තටම මම මේ කිව්වේ Etsy එකේ craft කියන කැටගරිය ඇතුලේ popular කැටගරි හතරක්. මේ popular එක කැටගරියක් ඔයා තෝරගන්න ඕන. Etsy එකේ popular එක කැටගරියක් ඔයා තෝරගන්න ඕන. ඇයි ඔයාට එහෙම තෝරගන්න කියන්නේ? හරි. Etsy එකෙන් ඔයා කැටගරිය තෝරගන්නවා. ඊට පස්සේ ඔයා දෙවෙනියට යනවා Pinterest එකට. Pinterest එක ගැන සමහර විට ඔයාට අයිඩියා ගන්න නැතුව ඇති. Pinterest එක කියන්නේ ඔයාට ගිහිල්ලා බැලුවොත් Pinterest එකට මේ වෙද්දි මිලියන 979ක් monthly visit කරනවා. ඒ කියන්නේ බිලියනයකට ආසන්න ප්‍රමාණයක් Etsy එකට එහෙම නැත්නම් Pinterest එකට එනවා.
Pinterest එකට බිලියන එකකට ආසන්න ප්‍රමාණයක් එද්දින් මම SL online bro විදිහට කිව්වා මම මේ method එක තාම කතා කරලා නැහැ. තැනකදී මම නැවැත්තුවා. reason එක. පළවෙනි Pinterest account එක. එහෙම නැත්නම් පළවෙනි Pinterest profile එක. මේ profile එක ගැන කතා කරොත් ඔයාලට ගිහිල්ලා බලන්න පුළුවන්. monthly මේක view කරනවා මිලියන 10කට වැඩි. followers-ලත් එක්කන් මේ Pinterest account එක එකේ මිලියන 10කට වැඩි විසිට් කරනවා නම් මෙතන තියෙනවා එයාගේ වෙබ්සයිට් එක. මේ තියෙන එයාගේ වෙබ්සයිට් එක. මේ වෙබ්සයිට් එකට මේ වෙද්දින් monthly traffic එක එනවා මිලියන 4.5ක්. එතකොට පැහැදිලිවම මේ වෙබ්සයිට් එක ඇතුලේ ලොකු traffic එකක් තියෙනවා. හරි. ලොකු traffic එකක් තියෙනවා වගේම මේ පළවෙනි Pinterest account එක මොනවද කරන්නේ? ඔයාලට ගිහිල්ලා බැලුවොත් identify කරගන්න පුළුවන් craft කියන business එක ඇතුලේ මම කිව්වා main site එක තමයි Etsy කියන්නේ. main site එකක් Etsy වුණාට මෙයා මෙතනදී මෙයාගේ craft කියන මෙන්න මේ category එකත් එක්කන් එයා shop එකක් maintain කරනවා එයාගේ Pinterest account එක ඇතුලේ. මේ වෙද්දින් සමහර විට මම හැමදාම කතා කරනවා ඔයාගේ තියෙන creative idea එක ඔයාලන් හොඳ creative ideas ඇති. ඔය creative idea එක අරන් මම කිව්වා හැමදාම ඔය ලංකාවෙන් පොඩ්ඩක් එළියට යන්න. ලංකාවේ ඔයා නිගමට හිතන්න. ඔයා create කරනවා batik කැඳුම්. ලංකාවේ තියෙන batik. ඔයා create කරනවා එහෙම නැත්නම් ඔයාට හදන්න පුළුවන් batik saree එකක්. ලංකාවේ batik saree එකක් ඔයා මම මේ අද කියනවට මේ ප්‍රැක්ටිස් එක වාද පටන් ගන්න ඕන අනිවාර්යෙන්. batik saree එකක් ඔයා ලංකාවේ මුදලින් අපි කියමු ලංකාවේ කෙනෙකුට රුපියල් 5000කට ඔයා දෙන්නේ. මම ඔය batik saree මම ඔයාට සේල් කරලා පෙන්නනවා ලංකාවෙන් එළියේ. ලංකාවෙන් පොඩ්ඩක් එළියට ගියන් පස්සේ ඔය batik saree මම ඔයාට 50000කට සේල් කරන්න පුළුවන්. ලංකාවේ 5000යි ලංකාවෙන් එළියේ 50000යි. ඇයි මේ? අන්න ඕකට තමයි online business එක කියන්නේ. online business කියන්නේ value එකත් එක්කන් අපි touch කරන audience එක. ලංකාවේ audience එකට වඩා එහා ගිය audience එකක් එළියේ ඉන්නවා. ලංකාවේ audience එකේ income එක එහෙම නැත්නම් ලංකාවේ කෙනෙකුගේ income එකත් එක්ක බලද්දී ලංකාවෙන් එළියේ කට්ටියගේ income එක ගොඩක් වැඩි. එතකොට ලංකාවේ කෙනෙකුට රුපියල් 5000 කියන්නේ ලොකු ගාණක් වෙයි සමහර විට. හැබැයි නමුත් ලංකාවෙන් එළියේ කෙනෙකුට රුපියල් 50000 කියන්නේ සමහර විට පොඩි ගාණක්. identify කරගන්න ඕන දේ තමයි ඔයාගේ product එක අරන් ගිහිල්ලා කොතනද ඔයාගේ audience එක ඉන්නේ? එහෙම නැත්නම් කොතනද ඔයා sell කරන්නේ? හොඳට identify කරගන්න තියෙන opportunity එක තමයි අද ඔයා මම එදා මේක කතා කරාත් handcrafting කියන දේ මම කතා කරලා තැනකින් නවත්තපු එකම දේ තමයි ඔයාගේ කියන වෙබ්සයිට් එක වාට මේන්ටේන් කරගන්න මම එදා වෙනකන් කියලා දුන්නේ නැහැ. හැබැයි නමුත් මම අද ඔයද්දින් ඔයාට ඔයාගේම කියන වෙබ්සයිට් එකක් ඔයාගේම කියලා මර්චන්ට් එකක් ඔයාගේම කියලා blog එකක් මේන්ටේන් කරන්න A to Z මම කියලා දීලා ඉවරයි. ඒ හේතුව මත තමයි කියන්නේ අද අනිවාර්යෙන් මේ නිච් එක ඔයා පටන් ගන්න ඕනේ. මේක පටන් ගන්නවත් එක්කම නිච් එකක් එහෙම නැත්නම් තමන්ගේ වෙබ්සයිට් එක මේන්ටේන් කරන්න ඔයාට යන්නේ ඔයා ගියාට පස්සේ එහෙම නැත්නම් WordPress එකට ගියාට පස්සේ ඔයාට hosting එකක් අපි කියමුකෝ $3යි monthly. එතකොට අවුරුද්දටම hosting එකක් ගත්තොත් අපි කියමුකෝ $20කට 30කට ගන්න පුළුවන්. $30ක් කියන්නේ ලංකාවේ මුදලින් කියමුකෝ අපි කියමු රුපියල් 9000යි. එහෙම නැත්නම් රුපියල් 10000ක් යනවා ඔයාගේ hosting එකට. ඒ වගේම අපි කියමුකෝ ඔයාට domain name එකක් අපි කියමුකෝ domain name. ඒ කියන්නේ ඔයාට ගියාට පස්සේ බලා ගන්න පුළුවන් hosting එකේ ඔයාට domain name එකකුත් free හම්බ වෙනවා. domain name එකත් එක්ක අපිට රුපියල් 10000කට website එකක් අපි ළඟ maintain කරන්න පුළුවන් නම් රුපියල් 10000යි කියන්නේ කීයද? අපි කියමුකෝ $30යි ඔයාට යන්නේ. අවුරුද්දටම $30යි. අවුරුද්දටම ඔයාට $30යි නම් යන්නේ. ඔයාගේ handcraft එක $30ක් කියන්නේ රුපියල් 10000ක් නම් ඔයාගේ handcraft එක ඊට වැඩි sale කරන්න පුළුවන් opportunity එකක් තියෙනවා. අද ඔයා කරන්න ඕන මොකද්ද? පළවෙනියටම ඔයා කරන්න ඕන handcrafting කියන business එක කරන්න කැමති කෙනෙක් නම් ඔයා කැමති නැත්නම් අතල්ලා දාන්න පුළුවන්. ඔයාගේ niche එකට ගැලපෙන විදිහට තෝරගන්න පුළුවන්. handcrafting කියන දේ එහෙම නැත්නම් craft කියන business එක ගොඩක් කට්ටිය කරන business එකක් විදිහට මම especially කතා කරනවා Pinterest account එකක් හදන්න. ඒ වගේම අද ඔයා website එකක් හදාගන්න. මොකද website එක කරලා තමයි අපේ brand එක එළියට දාන්න පුළුවන් තියෙන හොඳම place එක. website එක හදුවට පස්සේ ඔයාගේ shop එක එහෙම නැත්නම් ඔයාගේ product එක ගැන clear idea එකක් ඔයාගේ audience එකට දෙන්න පුළුවන් in deeply. clear idea එක audience එකට දෙනවා වගේම
ඉදිරි නෙට්වර්ක් ගැන මම ස්පෙෂලි කතා කරන්න දෙයක් නැහැ. ඔයා Pinterest account එක Prest එකට හදාගත්තට පස්සේ YouTube එක Instagram එක Facebook එක Twitter account එක ගැන අලුතෙන් මම කතා කරන්න දෙයක් නැහැ. මොකද මම කියනවා හැමදාම SL online bro විදියට online business එකක් කරනවා නම් හරියට කරන්න. එහෙම නැත්නම් ඔයා කොච්චර මහන්සි වුණත් online business එකක් ඇතුළේ earn කරන්න බෑ. ඒක තමයි ඇත්ත. ඒ නිසා අද ඔයා මේ තීරණය ගන්න ඕන. අද ඔයා තීරණය අරගෙන ඔයාට ගිහිල්ලා බලන්න පුළුවන්. ඇත්තටම simple idea එකක් ඔයාගේ තියෙන මේ simple idea එක ඔයාගේ life එකම change කරන්න පුළුවන්. ඒ නිසා තමයි මම කියන්නේ මේ වගේ තියෙන powerful එක. ගිහිල්ලා බලන්නකෝ. මෙයා මොකක්ද එහෙම නැත්නම් මෙන්න මෙතන hand crafting කරන Instagram account එක. මේ තියෙන යාගේ hand crafting මේ වගේ crafting කරන මාරම දක්ෂ කට්ටියක් ලංකාවේ ඉන්නවා. ඔයාගේ තියෙන skill එක එහෙම නැත්නම් ඔයාගේ තියෙන creativity එක එළියට දාන්න ඔයා දන්නේ නැති එක විතරයි තියෙන්නේ. මේ තරම් skill එකක් එහෙම නැත්නම් මේට වඩා skills තියෙන කට්ටිය ඕන තරම් ඉන්නවා. ගිහිල්ලා එයාගේ වෙබ්සයිට් එක කරවාඩ ගියාට පස්සේ එයාගේ shop එක බලන්න. shop එකේ තියෙන categories ප්‍රමාණය බලන්න. ගිහිල්ලා බලන්න. මෙයා මේ shop එක ඇතුලේ මොනවද sale නොකරන්නේ කියලා ගිහිල්ලා බලන්න. එහෙම නැත්නම් අඩුම t-shirt උත් මෙයා sale කරනවා මේක ඇතුලේ. එහෙම නැත්නම් මෙයා ගියාට පස්සේ මේක sticker උත් sale කරනවා මේක ඇතුලේ. එතකොට ඔයා හැමදාම සමහර විට SL online bro ගේ මේ කියන මෙතන හැමදාම බලනවා ඇති. හැබැයි ඔයා මට හැමදාම බලලා ඔයා මොකද්ද මේ වෙනකන් ඉම්ප්ලිමන්ට් කරේ? එහෙම නැත්නම් මේ මෙතඩ් වලින් මොකද්ද ඔයා හරියට යූස් කරන්නේ? සෝෂල් මීඩියාත් එක්කන් ඔයා වැඩ කරන්න කිව්වට පස්සේ සෝෂල් මීඩියාත් එක්කන් දවසක් වැඩ කරලා නවත්තලා ඔයා ඔන්ලයින් බිස්නස් එක ඇතුලේ earn කරන්න බෑ කියද්දි ඒක සාධාරණද? නෑ. හරියට බිස්නස් මොඩල් එකක් පටන් ගමු. මොකද මේ වෙද්දිනුත් අවුරුද්දේ මාස 8ක් ගිහිල්ලා ඉවරයි. තව තියෙන අපිට එහෙම නැත්නම් අවුරුද්දේ තියෙන මාස 4යි. මේ බිස්නස් මොඩල් එක ඇතුලේ අපි සක්සස් වෙන්න ඕන. මේක ඇතුලේ සක්සස් වෙන්න පොඩි කැපකිරීමක් කරලා වැඩේට බහින්න SL online bro විදිහට මම ඉන්නවා වගේ සපෝට් එකට. ඒ දෙත් එක්කම ඔයා මේක පටන් ගන්නවත් එක්කම ඊළඟට තියෙන opportunity ඔයා දන්නවද? ඔයා Pinterest account එක පටන් ගන්නවා. සමහර විට ඔයා shop එකකුත් පටන් ගන්නවා. ඊට පස්සේ තියෙන opportunity ඔවිට එහාගේ opportunity එකක් වඩා මේක ඇතුලේ ගන්න පුළුවන්. ඇත්තටම ඒ opportunity මොකද්ද? ඒ ගැන කතා කරන්න ඉස්සරින් චුට්ටක් ස්පෙෂලි මේ ගැන මතක් කරන්න ඕන. online business model එක ඇතුලේ ලොකු පාත් එක්ක අපි ඇවිල්ලා තියෙනවා. ඔයාලට ගිහිල්ලා බලන්න පුළුවන්. අපි ලොකු පාත් එකේ යන ගමන් ඉන්නවා. මේ යන ගමන් ඉන්න process එක ඇතුලේ අපි ළඟදිම පහු කරපු කඩයිම තමයි WordPress තමන්ගේ කියලා වෙබ්සයිට් එක. ඒ වගේම මගේ පළවෙනි recommendation එක YouTube එක. දෙවෙනි recommendation එක selling. selling වල එක concept එක drop shipping. අද selling වල තමන්ගේ වෙබ්සයිට් එක කරා selling process එකට මම අඩිය ගහලා ඉවරයි. ඒ selling process එකටවත් අඩිය ගහන්න ඕන. drop shipping business එක. ඒ වගේම affiliate marketing තාම affiliate marketing වල part එකක් මට කතා කරන්න තියෙනවා. ඒ වගේම affiliate marketing වල main part එකක් social media marketing. social media හරහා සල්ලි හොයන්න පුළුවන්. හැබැයි හරියට දන්න කෙනෙකුට විතරයි. ඒ වගේම තමයි freelancing කියන්නේ. එහෙම නැත්නම් Fiverr Upwork වල වැඩ කරනවා වගේම තමන්ගේ freelance business එක හරියට කොහොමද develop කරගන්නේ? අද මම කතා කරන්නේ freelance business එක ඇතුලේ. freelance business එක ඇතුලේ selling. freelance business model එක හරියට දැනගෙන ඉන්න ඕන. ඔය හැම concept එකම කතා කරන්න. මෙතනදී කතා කරලා තියෙන මේ concept එක. ඒ වගේම තමයි freelance කෙනෙක් විදිහට වැඩ කරද්දී graphic designing කියන skill එක A to Z මෙතන හදලා තියෙනවා. WordPress කියන skill එක A to Z මෙතන හදලා තියෙනවා. ඒ වගේම cryptocurrency වල part එකක් NFTs කියන A to Z මෙතන තියෙනවා. වෙනසක් කරලා තියෙනවා. මේ master courses වල link එක video එකේ description එකේ තියෙනවා. මම වැඩි කතා කරන්න යන්නේ මේ හැම master course එකකම introduction section එක. ඔයාලට මේ master courses එකට join වෙන්න කලින් බලන්න පුළුවන්. පොඩ්ඩක් ගිහිල්ලා බලන්න. මේ master course එක ඇතුලේ මම මොනවද කරලා තියෙන්නේ කියලා. ඒ වගේම කැමති කෙනෙක් ඉන්නවනම් මේ master courses එක ඔයාලට join වෙන්න පුළුවන්. join වෙන්න ඕනම කෙනෙකුට direct මගේ WhatsApp number එක ඔයාලට එනවා. ඒ වගේම මම ඔයාලට lifetime support එක දෙනවා. ඒ වගේම තමයි මම guarantee එකක් දෙනවා. එන්නේ මොන ඒරියා එකෙන්ද? එන ඒරියා එකෙන් මම ඔයාව සක්සස් කරනවා. හොඳට මතක තියාගන්න. වැඩ කරන්න බලන් ඉන්න. මොකද වැඩ කරන්න ඕන. අපේ බිස්නස් එකක් රන් කරන්න යන්නේ. අපේ බිස්නස් එක රන් කරන්න දැන් පොඩ්ඩක් මහන්සි වෙලා වැඩ කරන්න වෙයි. වැඩ කරන්න ලැහැත්ති නම් ඔයාට ඔන්ලයින් බිස්නස් ඇතුලේ සක්සස් වෙන්නත් ඕන. එහෙම නැත්නම් ඔයාට ඔන්ලයින් බිස්නස් එකක් හෝ වේවා. මේ බිස්නස් මොඩල් එක ඇතුලෙන් අපිට ඕන සල්ලි. එහෙම නැත්නම් ඔයාට ජීවත් වෙන්න සල්ලි තමයි ඕනේ. ඒ සල්ලි හොයන්නත් ඕන නම් මෙන්න මේ master courses හතේම link එක video එකේ description එකේ තියෙනවා.
ඒ වගේම ඩිස්කවුන්ට් එක මම කිව්වා දවස් 10ක ඩිස්කවුන්ට් එකක් කරනවා. උපරිම try කරනවා WordPress එකට මාසික ඩිස්කවුන්ට් එකක් දෙන්න. මේ ඩිස්කවුන්ට් ප්‍රයිස් එක එහෙම නැත්නම් මේ ඩිස්කවුන්ට් ප්‍රයිස් එකට ජොයින් වෙන්න කැමති කෙනෙක් ඉන්නවා නම් වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන link එකෙන් ගිහිල්ලා ඔයාට අද ජොයින් වෙන්න පුළුවන්. ස්පෙෂලි ඒකත් ඒ විදිහට මතක් කරන ගමන් ඔයා මෙන්න මේ concept එක අරන් Pinterest එක ඇතුළට එද්දීන් ඔයා මේ concept එක ඇතුළෙම ඔයාට ඊළඟට තියෙන opportunity එක තමයි AdSense. එහෙම නැත්නම් eSoy. එහෙම නැත්නම් ඔයාගේ traffic එක monetize කරන්න ඕන. blogging කියන concept එක මේක ඇතුළේ practice කරන්න පුළුවන්. එතකොට එක ගලෙන් කුරුල්ල දෙන්නම ඔයාට බිමට දාන්න පුළුවන්. මේ තියෙන්නේ එහෙම නැත්නම් මේ තියෙන්නේ Pinterest account එකක් මේ තියෙන්නේ ඒ වගේ හදපු blog එකක්. blog එක මෙතන තියෙනවා. blog එක මෙතන තියෙනවා වගේම blog එකේ traffic එක monetize කරා. ඔයාලට පේනවා ඇති traffic එක monetize කරලා තියෙනවා. traffic එක monetize කරද්දී දෙවෙනි income එක automatically ඔයාගේ blog එකේ traffic එක හරහා traffic එක monetization එහෙම නැත්නම් AdSense හරහා එහෙම නැත්නම් eSoy කරා ඔයාලට generate වෙනවා normally. එතකොට එක ගලෙන් ඔයාගේ වැඩෙත් වෙනවා automatically මෙතනින් income එක generate වෙනවා ඔයාගේ blog එක හරහා. blog එක හරහා automatically income එක generate වෙනවා වගේම මම මේ කොච්චර දේවල් කිව්වට වැඩකුත් නෑ. ඔයා මේ වැඩට බැස්සේ නැත්තම් මට මෙතඩ් එක කියන්න පුළුවන්. හැබැයි ඔයා මේ මෙතඩ් එක ප්‍රැක්ටිස් කරන්න ඕන අනිවාර්යෙන්. මම හිතනවා අද ඔයයි මම ඉන්නවා SL online pro විදිහට ඔයාගේ ඕන දෙයකට මම ඉන්නවා සපෝට් එකට. ඒ වගේම අපිට Etsy එක එහෙම නැත්නම් මම කතා කරනවා Etsy account එකේ selling වලට යනවා. Etsy account එකක් හදන විදිහ මම කියලා දෙන්නම් ලංකාවේ ඉඳන්. Etsy එකටත් යන්න ඕන. තමන්ගේ කියලා වෙබ්සයිට් එකක බිස්නස් එකට අනිවාර්යෙන් ඔයා අදින් පස්සේ යන්න ඕන. මම මොකද මගේ ලිමිටේෂන් එක තිබුණේ මේක හදා ගන්න බැරි වුණ තැන. එහෙම නැත්නම් තාම කියලා දුන්නේ නැති හේතුව මත තමයි මම මේක නවත්තලා තිබුණේ. හැබැයි නමුත් මම හැමදේම දැන් කියලා දීලා තියෙනවා. තමන්ගේ බිස්නස් එකක් තමන්ගේ වෙබ්සයිට් එක කරා අරන් යන්න ඕන ඉස්සරහට. ඒ වගේම තමයි බොනන්සා එකෙත් පුළුවන් අපිට මෙන්න මේ ක්‍රාෆ්ට් බිස්නස් එක කරන්න. පොඩ්ඩක් බොනන්සා එකටත් ගිහිල්ලා වැඩ ටික කරන්න. ඉල්ලලා තිබුණා බොනන්සා එකේ A to Z වීඩියෝ මම A to Z වීඩියෝ එකක් දෙන්නම්. බොනන්සා එකේ මහ ලොකු අමාරු නෑ සෙලින් කරන්න. eBay එකේ drop shipping කරන කෙනෙක් නම් eBay එකේ business එක කරන කෙනෙක් නම් ඇත්තටම බොනන්සා එකේ sale කරන එක මහ ලොකු දෙයක් නෙමෙයි. බොනන්සා එකේ ලොකු craft ප්‍රමාණයක් තියෙනවා. ලොකු sales ප්‍රමාණයක් මේ විදිහට එනවා. ඒකෙනුත් ඔයා ගිහිල්ලා opportunity ගන්න. opportunity අරගෙන ඔයාගේ business එක අනිවාර්යෙන් ඉන්ටර්නැෂනල් ඔඩියන්ස් එකට ඔෆර් කරන්න පටන් ගන්න. දැන් හරි කාලේ අපි මේ එහෙම නැත්නම් ඔය විදිහට මිදලා හරියන්නේ නැහැ. ඔයත් එන්න ඕන මේ ඔන්ලයින් බිස්නස් එක ඇතුළේ ස්ටේබල් වෙන්න. මම හිතනවා අදින් පස්සේ ආවත් SL online bro විදිහට මං ඉන්නවා වගේ සපෝට් එකට. මොනවා හරි දෙයක් දැනගන්න ඕන නම් කමෙන්ට් කරන්න. මොකද මේ බිස්නස් මොඩල් එක රියල් බිස්නස් මොඩල් එකක්. මේ රියල් බිස්නස් මොඩල් එකට ඔයා හුරු වුණාට පස්සේ ඔයා මේක ඇතුලේ වින් කරන එක කාටවත් නවත්තන්න බෑ. ඒක තමයි ඇත්ත කතාව. ඒ දෙත් එකක් දන්නේ නැති දෙයක් තියෙනවා නම් කමෙන්ට් කරන්න. අනිවාර්යෙන් මම ඔයාගේ කමෙන්ට් එකට රිප්ලයි එක දෙනවා. ඒ වගේම කැමති කෙනෙක් ඉන්නවා නම් ආරාධනා කරනවා. SL online බ්ලොග් එකක් ගමනක් යන්න ඕනේ වගේ හිතනවා නම් ඔයාලට පුළුවන් අපිත් එක්ක ජොයින් වෙන්න. ජෙනුවින් ගමනක් යන්නේ. ජෙනුවින් ගමනක්. කැමති නම් මේ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා මේ මාස්ටර් කෝසස් වල link එක ස්පෙෂලි WordPress එක අපි launch කරලා තියෙනවා. ඒකේ link එකත් මේ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා. ඒක ඒ විදිහට මතක් කරන ගමන් ඔයා වීඩියෝ කරා පොඩි හරි දෙයක් ගත්තා නම් පුළුවන් ඔයාලට channel එක subscribe කරලා අපිත් එක්ක set වෙන්න. ඒ දෙත් එක්ක අදට ගිහිල්ලා එන්න. සියලු දෙනාටම සුබ දවසක්. මම හිතනවා අද ඔයාගේ business එක ඔයා පටන් ගනි. අද ඔයාගේ website එක හදන්න පටන් ගනි. තමන්ගේ කියලා brand එක ඔයා build up කරන්න පටන් ගනි. ළඟදිම ඔයාගේ blog එක ඔයා monetize කරයි. මම හිතනවා සමහර විට මම හිතන එක වරදින්නත් පුළුවන්. මොකද ඔයා වැඩ කරේ නැත්තම් මම හිතන දේ වෙන්නේ නැහැ. ඒ දෙත් එක්ක අදට ගිහිල්ලා එන්න. සියලු දෙනාටම සුබ දවසක්.